ආයුබෝවන් මගේ ඔර ඔෆ් නේචර් යාළුවෝ හැම දෙනාටම. ඉතින් ඔන්න අදත් තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන මම ඔයාලව හම්බ වෙන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ අපේ මේ එක ක්‍රමවේද පාවිච්චි කරලා අපේ මේ යටිහිතට අපේ අරමුණ හරියටම කාවැද්දුවාම මේ යටිහිත අපිට අවශ්‍ය දේවල් අපේ මේ සාමාන්‍ය ජීවිතේදී අපිට අවශ්‍ය දේවල් අපේ ප්‍රාර්ථනාව ඉෂ්ට කරගන්න ඕනේ මාර්ග සියලු දේම අපිට පාදලා දෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන මේ ක්‍රමය අති සාර්ථක මේ ආකර්ෂණ නීතියේදී අපි පාවිච්චි කරන ක්‍රමවේදවලින් අති සාර්ථක ක්‍රමයක් කිව්වොත් මම නිවැරදි. මොකද මේ ක්‍රමය තමයි මමත් පෞද්ගලිකව මගේ ගොඩාක් කාරණාවලට විශේෂයෙන්ම මගේ මේ එංගලන්තයට එන ගමනේදී මම මගේ ගොඩාක් තැන්වලදී මේ පාවිච්චි කරපු ක්‍රමවේදයක් තමයි මම අද මේ ඔයාලට කියලා දෙන්න යන්නේ. අපි මේ ක්‍රමය හඳුන්වන්නේ 55-5 method කියලා. එහෙම නැත්නම් 55 ක්‍රමය. ඉතින් මේක චුට්ටක් අර 55 කිව්වහම කට්ටිය පොඩ්ඩක් පස්සට හදිනවා. හැබැයි මේක කොහොම හරි කරලා මෙන්න මේ ක්‍රමය හරියටම කරොත් ඔයාලගේ ප්‍රාර්ථනා සාර්ථක කරගන්න පුළුවන් වෙනවාමයි කියලා මම ඔයාලට කියනවා. මොකද මම ඒ ක්‍රමය භාවිතා කරලා කරපු හැම ප්‍රාර්ථනාවක්ම මට ඉෂ්ට වුණා. මට මේ ගොඩාක් මෑතකදීත් මම ඒ ක්‍රමවේදය මගේ අවශ්‍යතාවයක් වෙනුවෙන් පාවිච්චි කරා. ඉතින් මට ඇත්තටම මේ වෙනකොට ඒක මට මාසයක් වගේ යනකොට මගේ ඒ ප්‍රාර්ථනාවත් ඉෂ්ට වුණා. ඉතින් මේක අති සාර්ථක ප්‍රතිඵල ගෙනල්ලා දෙන ක්‍රමවේදයක්. දැන් අපි බලමු අපි කොහොමද මේ ක්‍රමය පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකත් අර අපේ හැම ක්‍රමවේදයක් වගේම අපි මේ හැම දෙයක්ම කරන්නේ යටිහිතට පණිවිඩය යවන්න. ඒක නිසා අපේ යටිහිත ක්‍රියාත්මක වෙන වෙලාවල් විදියට අපි සලකන්නේ උදෑසන අපේ උදේ පාන්දර අවදි වෙන වෙලාවත් අවදි වුණ ගමන් ඒ වෙලාව හෝ රාත්‍රියේ නින්දට යන අතර. ඒ කියන්නේ නින්දත් නොනින්දත් අතර ඉන්න කාලය තමයි අපේ යටිහිත ක්‍රියාත්මක වෙන වෙලාවල් විදිහට අපි හඳුන්වන්නේ. ඉතින් මෙන්න මේ වෙලාවට තමයි අපි මේ ක්‍රමය පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේක සාමාන්‍ය විදිහට කරනවා නම් අපි මේකට සුදු පාට කොලයක් අරගෙන පෑනක් අරගෙන අපි සාමාන්‍ය විදිහට තමයි ලියන්නේ. ඉතින් අපි මේ අද නවීන තාක්ෂණය උපයෝගී කරගෙන අපේ මේ ශතවර්ෂයට ගැලපෙන විදිහට අපි අලුතෙන්ම මේකට ඇප් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේක මේ වෙනකොට ඔයාලට Android ෆෝන් යූසර්ස්ලට Play Store එකෙන් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ මේ වීඩියෝ එකේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒකට අදාළ ලින්ක් එක තියෙනවා. ඒ ඇප් එක හැමෝම අනිවාර්යෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. මොකද මේ ඇප් එක පාවිච්චි කරලා මේකේ අපි තවදුරටත් මේක මේ මම කියලාම මේ මෙතඩ්ස් වලට හදාගත්ත ඇප් එකක්. මොකද හැමෝම අද කාලේ ෆෝන් පාවිච්චි කරනවා. ඉතින් මේ ක්‍රමය මේ ෆෝන් එකකින් මේ ඇප් එක පාවිච්චි කරලා කරන මේ ක්‍රමය හැමෝටම ලේසි වෙයි. හැමෝම මේක කරයි. ඉතින් ඒ ගැන හිතලා බලලා මේක අනිවාර්යෙන් හැමෝටම කරොත් සාර්ථක වෙන්න පුළුවන් කියලා දන්න නිසා අනිවාර්යෙන්ම මේ ක්‍රමය පාවිච්චි කරන්න මේ ඇප් එක ඔයාලා හැමෝම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ඇප් එකේ දැනට අපි ක්‍රමවේද 3ක් දාලා තියෙනවා. ඒකේ මේ වෙනකොට ඔයාලට මේ 55-5 method එක මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ තව ක්‍රමවේද දෙකක් තියෙනවා. ඒ ක්‍රමවේද දෙක ඔයාලට ඉදිරියේදී මම කියලා දුන්නාට පස්සේ ඔයාලට ඒ ක්‍රමවේදත් මේ ඇප් එක හරහාම පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඉතින් අපි තව දුරටත් මේ ඇප් එක අපේ සබ්ලිමිනල් ඒ වගේ දේවල් වලට ඩිවලොප් කරනවා. ඉතින් දැනට ඔයාලට පුළුවන් අපේ මේ දැන් තියෙන ඇප් එක පාවිච්චි කරන්න.
ඉතින් මේ මගේ පරණ වීඩියෝවල ගොඩාක් කට්ටිය අහලා තිබුණා මේ රට එන්න ඕනේ නම් මොන වගේ ක්‍රමයක්ද පාවිච්චි කරන්න ඕනේ කියලා. රට එන බලාපොරොත්තුවක් තියෙනවා නම් ඉතින් මම අන්න ඒ කට්ටියට කියනවා මෙන්න මේ ක්‍රමය ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් නම් මේකෙන් ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය කරනකොට අපි අපේ ප්‍රාර්ථනාව ඉෂ්ට වෙලා තියෙන විදිහට, ඒ කියන්නේ අනාගතේ අපි ඒ ප්‍රාර්ථනාව ඉෂ්ට වෙලා අපි ඒ අනාගතේ ජීවත් වෙමින් විශ්වයට ස්තුතිවන්ත වෙමින් තමයි මේ වාක්‍ය ලියන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ වාක්‍ය ලියනකොට මේ වාක්‍ය ඇතුලේ අපිට තප්පර 15ක්වත් ගත කරන්න ඕනේ. ඒ කියන්නේ ඒ වාක්‍ය තප්පර 15ක්වත් වෙලාවක් ගත වෙන වාක්‍යයක් වෙන්න ඕනේ. මොකද අපේ සබ්කොන්ෂස් මයින්ඩ් එකට මේක ඇතුල් වෙන්න අඩුම තරමේ අපි එක වාක්‍යයක තප්පර 15ක්වත් රැඳෙන්න ඕනේ. ඉතින් අපි රට යන එකක්ම කතා කරපු නිසා අපි රට යන එකකට ගැලපෙන වාක්‍යයක් දැන් අපි කොහොමද මේක ලියන්නේ කියලා බලමු. ඔයා හිතන්නකෝ ඔයා එංගලන්තෙම කියලා. මට එංගලන්තයට යාමට අවශ්‍ය සියලුම දේවල් ළඟා කරමින් මට මම ආසම කරන එංගලන්තයට යෑමට උදව් කළ විශ්වයට ස්තුති කියලා අන්න ඒ වගේ විශ්වයට ස්තුතිවන්ත වෙමින් ඔයාට මුදලක් ලැබෙන එකක් නම් මට රුපියල් ලක්ෂ 3ක මුදලක් ලැබීම පිළිබඳව මම විශ්වයට ස්තුතිවන්ත වෙමි. ස්තුති කියලා ඔයා අන්න ඒ ලියන දේ ඒ හැඟීමෙන් ඒ වෙලාවේ ඒ ඔයාට ලක්ෂ 3ක් හම්බ වෙලා තියෙන ෆීලිං එක. ඔයා ඒ වෙලාවේ එංගලන්තේ ගිහිල්ලා ඉන්න ෆීලිං එක හිතට අරගෙන ඒක මනසෙන් දකිමින් මෙන්න මේ කාරණාව ලියන්න ඕනේ. ඉතින් මේක මේ විදිහට වාක්‍ය 55ක් ඒක සමහර වෙලාවට ඔයා 55ම ලියනකොට ඒකේ ලියන පිළිවෙල, ඒ කියන්නේ වාක්‍ය ගැලපෙන විදිහ සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අදහස එකම අදහස වෙන්න ඕනේ. ඉතින් අර වෙනස් කරනවට වඩා එකම වාක්‍ය ඔයාට 55ක් ලියන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මොකද එතකොට එකම කාරණාව එකම විදියට 55 වතාවක් අපේ හිතට ඇතුල් වෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමය මේ විදිහට 55 ගානේ දවසට දවස් 5ක් එක දිගට කරන්න ඕනේ. ඉතින් මේකේ කොයි හරි දවසක ඔයාට මගහැරුණොත් තව දවසක් හරි දෙකක් හරි අතෑරලා ආපහු මුල ඉඳලා දවස් 5ක් මේ විදිහට 55 ගානේ ලියන්න ඕනේ. ඉතින් ඔයා මේක දවස ගානේ කරනකොට ඔයා දැන් ඔයා හිතන්න ඔයා පළවෙනි දවසේ 55 ලියලා ඉවරයි. දැන් ඔයා දෙවෙනි දවසට ආවා. ඉතින් දෙවෙනි දවසේදී ඔයා අර පළවෙනි දවසේ ලියපු වාක්‍ය මොනවත් කියවන්න යන්න එපා. ඔයාට දෙවෙනි දවස කියන්නේ තවත් අලුත් දවසක්. ඔයා දන්නවා ඔයා මොනවද ලිව්වේ කියලා. ඒ කාරණාවම ආයෙත් දෙවෙනි දවසේ 55ක් ලියන්න. හැබැයි පළවෙනි දවසේ ලියපු ඒවා කොයි වෙලාවකවත් බලන්න එපා. ඔයා ඒ ලියන වෙලාවේ ඒක හොඳට හිතට දාගෙන ඊට පස්සේ ඔයා ඒ දේ හිතින් අමතක කරලා දාන්න. ඩිලීට් කරලා දාන්න. ඔයා ආය මේ දවසේ ජීවත් වෙනකොට ඒ දේ ගැන කිසිම දෙයක් හිතන්න එපා. ඔයා මේ වර්තමානයේ ජීවත් වෙන්නේ. මොකද අපි ඒක දැනටමත් ලැබිලා තියෙන විදිහට තමයි ලියලා තියෙන්නේ. එතකොට දැනටමත් ලැබිලා තියෙන දෙයක් ගැන අපි දවස පුරාම හිතා ඉන්න අවශ්‍ය නැහැ. එහෙම වුණාම වෙන්නේ අපිට මේ අවශ්‍ය කාරණාව තව දුරටත්, ඒ කියන්නේ දැන් අපි දවස පුරාම හිතා ඉන්නේ ගියාම විශ්වයට යන පණිවිඩය තමයි අපිට තාමත් මේ දේ ලැබිලා නැහැ. මේ දේ නැහැ. ඒ කියන්නේ අපි නෙගටිව්. අන්නේ නෙගටිව් ෆීලිං එක තමයි අපෙන් විශ්වයට නිදහස් වෙන්නේ. ඒක නිසා ඒකෙදි වෙන්නේ අපේ කාරණාව, අපේ ප්‍රාර්ථනාව තව දුරටත් අපෙන් ඈතට යන එක. ඒක නිසා අනිවාර්යයෙන්ම මේක ලියලා ඉවරුණාට පස්සේ මේක හිතින් අයින් කරලා තමන්ගේ වර්තමානයේ ජීවත් වෙන්න.
දැන් අපි බලමු දැන් අර මම ඔයාලට කලින් කියපු අපේ ප්ලේ ස්ටෝර් එකට දාපු ඒ ඇප් එක පාවිච්චි කරලා කොහොමද මේ ක්‍රමය කරන්න කියලා. ඉතින් අර ගොඩක් වෙලාවට කියනවනේ මේ ඩිජිටල් මෙවලම් පාවිච්චි කරන්න එපා කියලා. එතනදී ඇත්තටම එහෙම ප්‍රශ්නයක් නෑ. එතනද අපි කරන්න ඕනේ අපේ මනස පාලනය කරගන්න එක. මොකද ගොඩක් වෙලාවට ෆෝන් එක අතර ගත්තාම අපිට මොකද්ද හිතෙන්නේ? මැසේජ් එකක් බලන්න, මොකක් හරි වීඩියෝ එකක් බලන්න. ඉතින් ඔයාලගේ හිත පාලනය කරගෙන මෙන්න මේ ක්‍රමවේදය කරනකොට කිසිම වෙලාවක වෙන වීඩියෝ එකක්වත් මැසේජ් එකක්වත් ඒ කිසිම දෙයක් මේ ෆෝන් එකෙන් බලන්න එපා. මේ ඇප් එක ඕපන් කරලා ඔයාගේ මේ ක්‍රමය කරලා ඉවරුණාට පස්සේ ඒ ක්‍රමය කරලා ඉවරුණාට පස්සේ අඩුම තරමේ පැයක්වත් යනකම් ෆෝන් එක පාවිච්චි කරන්න නැතුව ඉන්නවා නම් තමයි වඩාත්ම හොඳ. මොකද මම නම් ඇත්තටම මගේ ප්‍රාර්ථනාව මට ෆෝන් එක බලනවට වඩා ලොකු නිසා මම නම් ඒක ඒ විදිහටම කරා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේක තමයි අපේ ඒ ඇප් එක. ඒක ඕපන් කරාම මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් මේකේ මෙන්න මේ අපි දැන් කියලා දුන්නේ මේ 55 ක්‍රමය. ඒක ඔයාලට ටච් කරාම මෙන්න මේ විදිය ස්ක්‍රීන් එකක් පෙන්නනවා. ඉතින් මේකේ ඔයාලට පුළුවන් type your affirmation here කියන තැන ටච් කරපුවාම ඔයාට මේකේ අර සිංග්ලිෂ් වලින් හරි සිංහලෙන් හරි ඉංග්ලිෂ් වලින් හරි ඔයාට කැමති විදිහකට මේකේ ඔයාගේ affirmation එක type කරන්න පුළුවන්. දැන් අපි මේකේ මේ විදිහට නිකන් මොකක් හරි type කරලා ඔයා මේකේ මේ enter button එක ගැහුවාම ඔයාගේ පළවෙනි affirmation එක මේ විදිහට ලියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට දෙවෙනි එක ආපහු type කරලා ආපහු enter ගැහුවාම ඒකේ දෙවෙනි එක මේ විදිහට යනවා. මේ විදිහට ඔයාට මෙතන පෙන්නනවා ඔයාට තව කීයක් තව ලියන්න තියෙනවද? ඒ හැම දෙයක්ම ඔයාට ඕනේ නම් ඔයාගේ මේක delete කරන්නත් පුළුවන්. මෙතන මෙන්න මේ කොනේ තියෙනවා delete mark එක. ඒකට ගියාම ඔයාට මෙතන delete කරන්නත් මේක පුළුවන්. ඒ විදිහට ඔයාට පළවෙනි දවසේ 55 ඉවර වුණාම මේක ඔයාට මෙතන day 2 කියලා ඔයාගේ දෙවෙනි දවසට මේ ඇප් එක ඕපන් වෙනවා. ඉතින් මේකේ දෙවෙනි දවසට යනකොට ඔයාට එනවා මැසේජ් එකක් මේකේ your affirmations needs to be reset කියලා. ඒ කියන්නේ එතකොට ඔයා මේක yes කරාම ඔයාගේ අර පළවෙනි දවසේ ඔයා ලියලා තියෙන හැම ඒ affirmation 55ම delete වෙලා ඔයාට second day එකට අලුතෙන් affirmation ලියන page එක open වෙනවා. මොකද අපිට පළවෙනි දවසේ ජීවත් වෙන්න බෑ. අපි ලියපු affirmation එක අපි විශ්වයට මොදා හැරියට පස්සේ පළවෙනි දවසෙන් අපි නිදහස්. දැන් අපේ දෙවෙනි දවස කියන්නේ අපිට අලුත් දවසක්. එතකොට මේ විදිහට ඔයාට දවස් 5ක් යනකම් ඔයා තුන්වෙනි දවසේ ඕපන් කරනකොට ඔයා දෙවෙනි දවසේ ලියපු දේවල් ටික රිෆ්‍රෙෂ් කරලා තමයි ඔයාට තුන්වෙනි දවසේ ඒක කරන්න හම්බ වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලගේ මේ ක්‍රමවේදය මේ ඇප් එක හරහා ඔයාලට ඉතාමත් ලේසියෙන්. එතකොට ඔයාලට කොළ හොයා ඉන්න ඕනේ නැහැ. කවුරු හරි මං ලියපු කොළේ දකීද කියලා හංගලා තියන්න ඕනේ නැහැ. ඒ වගේ ගොඩක් ප්‍රශ්න වලින් ඔයාලට මිදෙන්න පුළුවන්. ඉතින් හැමෝම තාම මේක තියෙන්නේ Android ෆෝන් වලට විතරයි. ඉතින් අපේ ඉදිරියේදී මේක iPhone වලටත් දාන්න මේ ඇප් එක නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැනට Android මම හිතන්නේ ගොඩක් කට්ටිය ගාව තියෙන මේ Android ෆෝන් එකනේ. ඉතින් ඒක නිසා මේ Android users ඔක්කොටම මේ ඇප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක මේ දවස් 5ම ඉවරුණාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාට විශ් කරලා අන්තිමට මැසේජ් එකක් එනවා. එතනින් ඔයාගේ දවස් 5 ඉවර වෙනවා. මේ කරන අතරතුරේ අර මම කිව්ව විදිහට මේ කරන අතරතුරේ එක දවසක් හරි ඔයාලට මිස් වුණොත් මගහැරුණොත් ඔයාලා ඊගාවට ඕපන් කරන දවසේ අර මම කිව්ව විදිහට රීසෙට් කරන්න එනවා. ඒ රීසෙට් කරාම ඔයාලා ඔටෝමැටිකලි ආපහු day 1 එකට තමයි යන්නේ. ඉතින් මේ දවස් 5 ඉවරුණාට පස්සේ ආයෙත් ඔයාලා අලුත් affirmation එකක් තියෙනකොට ආයෙත් ඔයාලා day 1 එකට යනවා. ඉතින් මේ ක්‍රමය මොකක් හරි එක කාරණාවකට කරාට පස්සේ ඔයාලට පුළුවන් නම් ඒ කාරණාව පොඩ්ඩක් ඉෂ්ට වෙනකන් ඉඳලා ඔයාලගේ දෙවෙනි කාරණාව කරත් කමන්නේ. එහෙම නැත්නම් මේ ඔයාලා
මේක කරලා තව දවස් 4ක් හෝ 5ක් ඇරලා ඔයාලගේ දෙවනි කාරණාවට අලුතෙන් මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ හැමෝම මේ ක්‍රමවේදය පාවිච්චි කරලා ඔයාලගේ ජීවිතේ ඉතාමත් ඔයාලට වටින ඔයාලගේ වැදගත් සියලුම ප්‍රාර්ථනා ඉෂ්ට කරගන්න ඔයාලගේ ඒ වගේ සාර්ථක වෙන වැදගත් කියලා හිතෙන ඕනෙම ඔයාලගේ අදහසක් මේ කමෙන්ට් එකක් විදිහට මගේ මේ වීඩියෝ එක යටින් දාන්න. ඒකෙන් අනිත් කට්ටියටත් පොඩි මොටිවේෂන් එකක් වෙනවා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔයාලගේ යාළුවෙකුට මේක දැනගන්න ඕනි කියලා හිතෙනවා නම් මේක ෂෙයා කරන්න. මේකට ඔයාලා කැමති නම් මේකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන අපේ ඇප් එක ගැන ඔයාලට මොනවම හරි අදහසක් තියෙනවා නම් ඒකත් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාලා අපිට දැනුවත් කරන්න. ඉතින් තවත් මේ විශ්වාකර්ෂණ නීතියේදී ඔයාලට ගොඩක් වැදගත් වෙන ක්‍රමවේදයක් මේ විශ්වාකර්ෂණ නීතිය ගැන යම් කිසි තොරතුරක් අරගෙන මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න එනකන් මේ වීඩියෝ එකෙන් මම ගිහින් එන්න. හැමදාම වගේ මගේ යාළුවන්ට ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා.